ඒගොල්ලන්ට සතුටින් පිළිගන්නවා Ameesha YouTube channel ගැන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ගොඩක් කලින් පස්සේ දැන් වීඩියෝ එකක් ගේන්නේ. ඉතින් වීඩියෝ එකක් අන්තිමට මේ වගේ වීඩියෝක් දැම්මේ මම හිතන්නේ මාස මතක නැහැ කොහොම හරි මාස 3-4කට විතර පස්සේ. ඒ කියන්නේ කලින්. ඉතින් කොහොම හරි ඔන්න අද වීඩියෝ එකක් කරන්න හදලා තියෙනවා. ඉතින් මෙතනින් පස්සේ වීඩියෝ සීසන් එකක් තියෙන බලාපොරොත්තු වෙනවා. ඉතින් කොහොම හරි මේ දවස්වල ගොඩක් ට්‍රෙන්ඩින් යන, ඒ කියන්නේ වයිරල් යන වීඩියෝ එකක් තමයි වයිරල් යන ට්‍රෙන්ඩ් එකක්. ඉතින් අන්නේ ට්‍රෙන්ඩ් එක තමයි Hubibi Capcut වීඩියෝ එකක්. ඉතින් ගොඩක් කට්ටිය දැකලා ඉතින් channel වල කට්ටිය ගොඩක් ස්ටේටස් දානවා. ඉතින් ඒ වගේ ගොඩක් TikTok වල තියෙනවා ඒ වගේ වීඩියෝ එක. ඉතින් කොහොම හරි Hubibi Capcut වීඩියෝ එක ඉතින් ගොඩක් කට්ටිය අතර දැන් ජනප්‍රිය වෙමින් පවතින. ඉතින් ගොඩක් කට්ටිය හොයනවා කොහොමද මේක හදන්නේ. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. අනිවාර්යෙන්ම වීඩියෝ කරනකම් බලන්න. ඉතින් එහෙනම් අපි වැඩි කතා නොකර යමු අද වීඩියෝ එකේ ටොපික් එක ගැන කතා කරන්න. ඉතින් ඇත්තට මේ ගොඩක් ලේසියි. ඔයාලට තියෙන ඉස්සෙල්ලම ඔයාලගේ Chrome browser එක මොකක් හරි browser එකක් default වෙන browser එක හරි කොහොම හරි Chrome browser එකෙන් Google එකට යන්න google.com. ඉතින් අන්න එකට ගිහිල්ලා ඉතින් ඔයාලට තියෙන search කරන්න Hubibi Capcut කියලා මෙන්න මේ විදිහට. ඉතින් අන්න විදිහට search කරාට පස්සේ ඔයාලට Hubibi Capcut කියලා උඩින්ම result එක නේද? ඒකෙන් තමයි මුලින්ම කියන්න ඕනේ අන්න ඒක. ඒ කියන්නේ මේක කරන්න නම් ඔයාලගේ phone එකේ අනිවාර්යෙන්ම Capcut කියන application එක තියෙන්න ඕනේ. ඉතින් Capcut කියන්නේ වීඩියෝ එඩිට් ඇප්ලිකේෂන් එකක්. ඉතින් ඒකෙන් ගොඩක් TikTok වීඩියෝස් වගේ හදනවා. ඉතින් ඔයාලට පුළුවන් Capcut ඇප්ලිකේෂන් එක Play Store එකෙන් ගන්න. ඉතින් මම link එක දාලා තියෙනවා පළවෙනියෙන්. ඉතින් ඔයාලට පුළුවන් ඉතින් ගන්න. ඉතින් මේ විදිහට අරගෙන ඔයාලට තියෙන්නේ එහෙම search කරාට පස්සේ search result එනවා. ඉතින් අන්න එතනින් උඩම තියෙන result එක උඩ click කරලා මෙතනින් ඔයාලට පුළුවන් යන්න. ඉතින් ඒකට ගියාට පස්සේ capcut.com එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඒක use template කියලා යට බටන් එකක් තියෙනවා. මෙන්න මේ වගේ. ඉතින් ඊට පස්සේ ඔයාලට දෙන්න අන්න ඒක උඩ click කරන්න. ඒක උඩ click කරාට පස්සේ ඔයාලට ගෙලින්ම CapCut එක open වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් එනවා. ඉතින් එතනින් ඔයාලා මෙන්න මේ අට image set එක select කරන්න යනවා. ඉතින් එතනින් ඔයාලට තියෙන්නේ ඔයාලට කැමති කියන්නේ මේ වීඩියෝ එක බලලා තියෙන කෙනෙක් නම් දකින්න ඇති. ඉතින් මම මගේ වීඩියෝ එකේ මුල්ම කැලේ ඒක දාලා තියන්නම් කොහෙන් හරි. ඉතින් අන්න එතනින් ඔයාලට පේන්නේ නැති ඒකේ මිනිත් දුන මාරු වෙනවා. ඒක ගොඩක් වෙනවා. ඉතින් අන්න ඒ වගේ ඒවට අදාළ images ඔයාලට පුළුවන් මෙතනින් select කරගන්න. වීඩියෝ ක්ලිප් එකක් හරි කවන්න ඔයාලට පුළුවන් මෙතනට දාගන්න. ඉතින් මෙතනින් ඔයාලා gallery එකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඒක select කරගන්න. select කරලා පස්සේ මෙතනින් next දීලා කෙලින්ම මේක ඊට පස්සේ ඔයාලට export වෙනවා. කිසිම වෙන දෙයක් නැහැ. එතනින් export වෙනවා. එච්චර වැඩ කරන්න තියෙන්නේ. ඉතින් ඒ විදිහට පුළුවන් ඔයාලට මේක හදාගන්න. ඉතින් ඔච්චර කරන්න දෙයක් නැත්නම් මේක හදාගන්න ඉතින් ගොඩක් ලේසි දෙයක්. ඉතින් මම හිතනවා ගොඩක් අයට මේක හොයන්න ඉතින් ගොඩක් අය ඉතින් කොහොමද හදන්නේ කියලා ගොඩක් අය ස්ටේටස් දානවා හදලා. ඉතින් එතකොට ගොඩක් අය අහනවා කොහොමද මේක හදන්නේ එහෙම කියලා. ඉතින් ඔන්නෝම තමයි මේක හදන්න. ඉතින් අනිවාර්යෙන්ම හදලා බලන්න try කරලා බලන්න. ඉතින් ඒකම තමයි අපේ WhatsApp group එකට තමයි join වෙන්න නැත්නම් join වෙන්න. ඉතින් WhatsApp group එක Ameesha brother official group එක. ඉතින් ඒකට join වෙන්න නැත්නම් ඔයාලා join වෙන්න මම පළවෙනි link එක දාලා දෙන්නම්. ඉතින් ඒකම තමයි අර website එකෙන් මම link එක දාලා දෙන්නම්. ඉතින් එහෙම search කරලා යන්න බැරි කට්ටියට ඉතින් එතනින් මම copy කරලා දාලා දෙන්නම්. හරි කොහොම හරි බලපන්න thanks ගිහින් යනවා. සුබ දවසක්.